සුබ උදෑසනක් සියලු දෙනාටම, හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් අද අපි කියලා දෙන්න යන්නේ මේ තියෙන්නේ කොමට්සු එන්ජින් එකක්, කොමන් රේල් එන්ජින් එකක්. මේකේ මොඩල් එක තමා SAA 6ID 140යි E5 කියන මොඩල් එක. හරිද? මේ මොඩල් එකේ අපි රිපෙයාර් කරන ගමන් ඉන්නේ. ඔයාලට අද කියලා දෙන්න යන්නේ මේකේ ෆයරින් ඕඩර් එක කොහොමද එන්නේ කියලා. මේක එක මෙහෙමයි, අපි දන්න කට්ටියට නෙමෙයි මේක කියලා දෙන්නේ, නොදන්න කට්ටියට. ඉතින් මේක ෆයරින් ඕඩර් එක එන්නේ 1යි 5යි 3යි 6යි 2යි 4. එහෙම නැත්නම් 153624 කියන ෆයරින් ඕඩර් එක තමයි එන්නේ. එතකොට මේකේ වෑල්ව් ක්ලෑෂ් එක එනවා, ඉන්ටේක් වෑල්ව් එක එන්නේ 0.35 මිලිමීටර්, එක්සෝස්ට් වෑල්ව් එක එන්නේ 0.57, ඒ කියන්නේ 57 මිලිමීටර්. ඉතින් මේක මේඩ් ඉන් ජපන් එකක් එන්ජිම. ඔයාලට මේ වගේ විස්තර තව දැනගන්න ඕන නම් අපිව ෆලෝ කරන්න, ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න, ලයික් එකක් දාන්න. බොහොම ස්තුතියි.